ඔයා ආටිකල් කියවන කෙනෙක්ද? නැත්නම් මොනාම හරි ටොපික් එකකට ඔයාට ආටිකල් එකක් හොයාගන්න ඕනිද? එහෙනම් මෙන්න මේ වීඩියෝ එක ඔයාට. මුලින්ම ඔයාලා Chrome browser එක ඕපන් කරගන්න. ඕපන් කරලා ඒකේ සර්ච් කරන්න Google Scholar කියලා. ඊට පස්සේ enter එක ඔබන්න. එතකොට මුලින්ම මෙහෙම එනවා Google Scholar කියලා. ඒක ක්ලික් කරන්න. එතකොට මෙන්න මේ වගේ වින්ඩෝ එකක් ඔයාලට පෙනෙයි. ඉතින් මෙතන ආටිකල් කියන එකට ඔයාලගේ ටික් එක වැටලා තියෙයි. මෙතන ඔයාලා මොනා සර්ච් කරොත්ත් ඒක ඔයාට ආටිකල් එකක් විදිහට තමයි එන්නේ. ඔයා මොන ටොපික් එක සර්ච් කරොත්ත් ඒ ටොපික් එකට අදාළ ආටිකල් එක ඩිස්ප්ලේ වෙනවා. මම දැන් මෙතන සර්ච් කරනවා ආටිෆිෂියල් ඉන්ටෙලිජන්ස් කියලා. ඊට පස්සේ එන්ටර් එක දෙනවා මං. ඊට පස්සේ දැන් ආටිෆිෂියල් ඉන්ටෙලිජන්ස් ඉන් මෙඩිසින් කියලා වැටෙන එක. දැන් එහෙම කොහොම අපි මොනා සර්ච් කරත් ඒක මේ ටොපික් එකට අදාළ වෙනවා. අපිට ඒක මෙහෙම ක්ලික් කරලා ඒ ආටිකල් එක මේ රීඩ් කරගන්න පුළුවන්. දැන් මං තව එකක් සර්ච් කරොත් මං සර්ච් කරනවා දැන් මැෂින් ලර්නින් කියලා. මං දැන් එහෙම සර්ච් කරොත් ඒ ටොපික් එකට අදාළ ආටිකල්ස් ටික මට ඩිස්ප්ලේ වෙනවා. ඉතින් මේ වීඩියෝ එක ඔයාට යූස්ෆුල් වුණා නම් මේ වීඩියෝ එක ලයික් කරන්න, ෂෙයා කරන්න. ආය මේ වගේ ඉන්ට්‍රෙස්ටිං වීඩියෝස් ඔයාලට ඕන නම් SAY Tech Academy එක ෆොලෝ කරලා තියාගන්න.